අයිබෝන් කියලා පිළිගන්නවා තවත් JavaScript වීඩියෝ එකකට. අද අපි කතා කරන්න හදන්නේ if සහ else කියන ස්ටේට්මන්ට් ගැන. අපි if සහ else කියන ස්ටේට්මන්ට් ගැන දැනගන්න ඕන කරන ප්‍රධානම හේතුව තමයි අපිට අපේ ප්‍රෝග්‍රෑම් එක කන්ඩිෂනලි කන්ට්‍රෝල් කරන්න වෙනවා අපිට ඕන කරන අවුට්පුට් එකක් දෙන්න. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනවා variable එකක් age කියලා. එතකොට ඒ age කියන variable එකේ initial value එක තමයි 25 කියන එක. එතකොට ඔයාට ඕනේ ඔයාගේ ප්‍රෝග්‍රෑම් එකේ age එක 25ට වඩා අඩු නම් මොකක් හරි එක අවුට්පුට් එකක් දෙන්න. හැබැයි 25ට වඩා වැඩි නම් තව අවුට්පුට් එකක් දෙන්න. 25ට වඩා සමාන නම් තවත් අවුට්පුට් එකක් දෙන්න ඕන වගේ කන්ඩිෂනලි ඔයාට ඔයාගේ ප්‍රෝග්‍රෑම් එක කන්ට්‍රෝල් කරන්න ඕනේ නම් ඔයාට පුළුවන් if සහ else if කියන ස්ටේට්මන්ට් පාවිච්චි කරන්න. අපි එහෙනම් බලමු කොහොමද ඇත්තටම මේවා පාවිච්චි කරන්නේ කියලා. පළවෙනි දේ තමයි අපිට if කියන එක පාවිච්චි කරන්න පුළුවන් අපි මෙතෙන්ට දාන කන්ඩිෂන් එක ෆුල්ෆිල් වෙනවා නම් මෙන්න මේ කියන අවුට්පුට් එක දෙන්න කියන එකට අපිට if එක මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්. මේක තමයි අපේ JavaScript code එක if එකට අදාළ කරන syntax මෙන්න මේවා. එතකොට මෙතෙන්ට අපි දෙන්න ඕනේ simply අපේ expression එක මොකක්ද කියන එක. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වේ expression expected කියලාත් මෙයා පෙන්නනවා. මෙතනදී editor එකෙන් පෙන්නනවා. එතකොට අපි මෙතෙන්ට දෙන්න ඕනේ යම් කිසි එක්ස්ප්‍රෙෂන් එකක් දෙන්න ඕනේ මේකේ වැලියු එක true or false දෙන්න. ඒක නිසා අපිට එක්ස්ප්‍රෙෂන් එක මෙතනින් හදා ගන්න පුළුවන්. මොකද්ද? age කියන කෙනා 25ට වඩා කුඩායි නම් කියන අදහස ගන්න මම මේ විදිහට එක්ස්ප්‍රෙෂන් එකක් මෙතන මේක ඇතුළට හදා ගන්න. එතකොට මෙන්න මේ කන්ඩිෂන් එක true වෙනවනම් තමයි මේ බ්ලොක් එක කෝල් වෙන්නේ. එතකොට ඔයා මතක තියාගන්න if එකේදී වෙන්නේ මෙතනට දෙන බ්ලොක් එක true වැලියු එකක් නම් මේ බ්ලොක් එක කෝල් වෙනවා. හැබැයි ඒක එහෙම නෙමෙයි නම් එයා මේ බ්ලොක් එකෙන් පිටට යනවා. අපි බලමු මේක කොහොමද ලියන්නේ කියලා. ඒතර මම මෙතනට console log එකක් දැන් දා ගන්නවා. මොකද්ද මම ලියන්නේ console.log. ඒකෙන් මට output එක වලට පෙන්වන්න පුළුවන් නිසා මම මෙතන දා ගන්නවා age is less than 25. ඒ කියන එක මම මේ විදිහට දා ගන්නවා. එතකොට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් output එක තාම එන්නේ නැහැ. හේතුව මොකද? age කියන එක 25යි. මේකේ වැලියු එක විදිහට තියෙන. ඒතර 25ට වඩා අඩු නම් තමයි අපි මේක print කරන්න කියලා කියන්නේ. එතකොට මම මේක 24 වගේ මොකක් නැත්නම් 22 වගේ මොකක් කරේ වැලියු එකක් කරන. එතකොට බලා ගන්න පුළුවන් age is less than 25 කියන එක output එක විදිහට මේක. එතකොට ඔයාලට තේරෙනවා මෙන්න මෙතන දෙන expression එක true the false කියන එක මත තමයි ඔයාලට ඊළඟ condition ටික execute වෙන්නේ. එතකොට if කියන එකේදී වෙන්නේ මෙතන තියෙන expression එකකින් return වෙන value එක true value එකක් නම් මෙන්න මෙයා execute වෙනවා. හැබැයි ඔයාලට ඒක එහෙම නෙමෙයි නම් කියලා කියන්න ඕන නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් else කියන එක. else කියන එක ඔයා මේ විදිහට block එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒකේදී මේ විදිහට මම ගන්නවා මෙහෙම. මොකද්ද? මම මෙතන print කරන්න ඕනේ. දැන් මෙතන මම කියලා තියෙන 25ට වඩා කුඩා නම් කියලා. ඊට පස්සේ මට මෙතන කියන්න පුළුවන් age is not කියලා මම මෙතනට දැනට simply දාගන්න. not less than 25 කියලා. ඊට පස්සේ මම මේක 25 නැත්නම් 25ම කියන වැලියු එක ගමු. 25ම කියන වැලියු එක ගත්තොත් එහෙනම් ඔයාලට පේනවා age is not less than 25 කියලා. ඒ කියන්නේ ඇත්තටම age එක 25යි. හැබැයි 25ට වඩා කුඩා නෙමෙයි කියන එක තමයි ඔයාලට පෙන්නන්නේ. ඒ කියන්නේ මේ output එක තමයි එන්නේ. එතකොට මේ condition එක false වෙන නිසා එයා else block එක ඇතුළට මේ විදිහට පනිනවා. හැබැයි ඔයාලට මේ වගේ දෙයක් කරන්නත් පුළුවන්. මොකද්ද? ඔයාලට පුළුවන් if else වල පාවිච්චි කරනකොට ඔයාලට පුළුවන් if else කියන එක පාවිච්චි කරන්න. කියන්නේ if එක සහ else එක වෙන වෙනම පාවිච්චි කරන අතරතුරම ඔයාලට පුළුවන් else if කියන එකත් පාවිච්චි කරන්න මෙන්න මෙහි වගේ. එතකොට else if කියන එකෙන් කරන්නේ අපි මෙතන මුලදී මෙතෙන්ට අපි දැම්ම මොකද්ද if දැම්මේ age එක 25ට වඩා කුඩා නම් මෙයා කරන්න. ඊට පස්සේ අපිට තව condition එක මෙන්න මෙතනට දෙන්න පුළුවන් age කියන කෙනා සමානයි 25 නම් මෙන්න මේ දේ කරන්න කියලා අපි මෙතනට දෙන්න පුළුවන්. තව මොකක් හරි. එතකොට මට කියන්න පුළුවන් age නැත්නම් මෙහෙම කියන්න age equals to 25 වගේ මොකක් හරි output එකක් මම දෙන්න. දැනට මෙතන මෙන්න මේ විදිහට වට ලියන්න පුළුවන්. එතකොට මෙතනදී මොකක්ද අපි කරන්නේ? පළවෙනි condition එක බලනවා. එහෙම නැතිනම් මේ condition එකත් බලනවා. එහෙම නැතිනම් තමයි මේක output එක දෙන්න ඕනේ. එතකොට ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වේ age equals to 25 කියන එක මෙතනින් ඔයාලට print වුණා. ඒකට හේතුව තමයි පළවෙනි block එක බලනවා ඒක fulfill වෙන්නේ නැහැ. ඒක false එකක්. ඒ නිසා මේ block එක බලන. එතකොට ඒක fulfill වෙනවා. හේතුව තමයි age එක ඇත්තටම 25. ඒක නිසා මේ block එකට යනවා. ඊට පස්සේ එතනින් එහාට මෙයා අනිත් block වලට යන්නේ නැහැ. හේතුව මෙතනදී condition එක fulfill වෙච්ච නිසා. එතකොට ඔයා හිතන්න මෙහෙම දෙයක් තියෙනවා. ඔයාගේ මෙන්න මෙතන ඔයා දාලා තියෙන පළවෙනි එකම age එක කුඩා හෝ සමානයි 25 නම් කියන එක ඔයා දාලා තියෙනවා කියලා හිතන්න. එතකොට ඔයාට output එක එන්නේ මෙයා.
age is less than 25 කියන එක තමයි එන්නේ. ඒකට හේතුව තමයි දැන් මම මේක මෙතන කිව්වේ 25ට වඩා කුඩා හෝ සමාන නම් කියලා. ඇත්තටම 25ට සමානයි. ඒක නිසා මෙයා එනවා. එතකොට ඔයා ඊළඟ ලයින් එකේදී බලලා තිබ්බත් ඔයාගේ age එක 25ද කියන එක මේ ලයින් එක එක්සිකියුට් වෙන්නේ නැහැ. මොකද හේතුව ආගේ මේ කියන සම්පූර්ණ ඉම්ප්ලිමන්ටේෂන් එකේ පළවෙනි චෙක් එකෙන්ම මේ අදාළ කරන එක්ස්ප්‍රෙෂන් එකෙන් true value එක රිටර්න් වෙන හින්දා මේ බ්ලොක් එකට එනවා. එතකොට ඊළඟ බ්ලොක්ස් වලට යන්නේ නැහැ. එතකොට මතක තියාගන්න ඕන දේ තමයි if කියන if සහ else if සහ else කියන දේවල් පාවිච්චි කරනකොට පළවෙනි එක ඔයාට true වෙනවා නම් එතනින් එහාට අනිත් බ්ලොක්ස් ගැන එයා බලන්නේ නැහැ. ඒ දේවල් හරියට මතක තියාගත්තා නම් හරි. එතකොට ඔයා මෙන්න මේ වගේ දෙයක් කරොත් බැරි වෙලා හරි මම මෙන්න මේ කියන else එකත් මම ගලවලා දානවා. දාලා මම මේ කියන else එකත් මම අයින් කරලා දානවා. දාලා ඔයා මෙන්න මේ විදිහට වගේ ප්‍රෝග්‍රෑම් එක ලියලා තිබ්බොත් එහෙම දැන් මම මේක සේව් කරනවා. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් වෙයි age is less than 25 age equals to 25 කියන මැසේජ් දෙකම ඔයාලට print වුණා. ඒකට හේතුව තමයි එයා මෙන්න මෙතනදී මේ condition එක බලනවා ඒක fulfill වෙන නිසා මෙහෙම කරනවා. ඊට පස්සේ එයා ඊළඟ next line එකට යනවා else එකක් මුකුත් එහෙම නැහැ. ඔයා කරලා තියෙන්නේ තවත් ආයෙ if condition එකක් දාලා තියෙනවා. age එක සමාන 25ද කියලා බලන්න කියලා. එතකොට එයා ඒකත් සමාන වෙන නිසා එයා මේ output එක දෙනවා. හැබැයි ඔයා මෙතනදී else if එකක් පාවිච්චි කරලා තිබ්බනම් ඇත්තටම මේ output එක එන්නේ නැහැ. ඔයා මෙතනට else if මේ විදිහට පාවිච්චි කරලා තිබ්බනම් මේ output එක එන්නේ නැහැ. මොකද හේතුව මෙයා fulfill වෙන නිසා ඊළඟ block එකට යගේ පයින්නේ නැහැ. එතකොට මතක තියාගන්න ඕනේ මෙන්න මේ වගේ දේවල්. ඔයා if conditions දානකොට ඒ දාන condition ඔයා එකම block එකක් ඇතුළේ කියන්නේ ඔයා පටන් ගන්න එක දිගට if එක සහ else if එක සහ else එක පාවිච්චි කරන දිගටම කෝඩ් කරලා යනවනම් එතකොට execute වෙන්නේ අදාළ කරන expression එක true value එකක් return කරන ඕනම block එකක් execute වුණාට පස්සේ එතනින් එහාට අනිත් තියෙන statement execute වෙන්නේ නැහැ. නමුත් ඔයා වෙන if condition මෙහෙම දැම්මොත් එහෙම ආදාළ කරන condition සේරම මේ විදිහට execute වෙනවා. අන්න ඒ දේවල් හරියට මතක තියාගත්තා නම් හරි. ඒක වෙනසක් මට ඔයාලට කියලා දෙන්න ඕන කරන. අනිත් දේ තමයි JavaScript වලදී විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා දන්නවා JavaScript කියන්නේ dynamic type language එකක්. ඒ කියන්නේ අපි කතා කරා අපේ data types කියන වීඩියෝ එකේදී අපි කතා කරා JavaScript වල data type එක ඇත්තටම වෙන්නේ අපි assign කරන value එක මත තමයි එයා dynamically ආගේ data type එක adjust කරගන්නේ. උදාහරණයක් විදිහට මෙතන age කියන කොට 25 කියන එක දීලා තියෙන නිසා age කියන එකේ data type එක number කියලා එයා අරන් තියෙනවා. ඒක බැරි වෙලා හරි වා මේක string value එකක් විදිහට මොකක් හරි දෙන්න හදනවා නම් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි age කියන්නේ string එකක් විදිහට යා මාරු වුණා. එතකොට ඔයාගේ assign වෙන value එක මත තමයි data type එක decide වෙන්නේ. එතකොට JavaScript වලදී අනිත් type safe language වලදී නැති දෙයක් මේකෙදී ඇත්තටම වෙනවා. ඒ දේ තමයි දැන් අපි කතා කරා මෙන්න මෙතන expression එකේ true or false value එකක් මත තමයි මේ condition එක වැඩ කරන්නේ කියන එක. ඒ කියන්නේ මෙතන true වෙනවා නම් මෙයා වැඩ කරනවා. ඒක false වෙනවා නම් else වලට යනවා කියන එක තමයි අපි කතා කරේ. හැබැයි ඔයා මෙන්න මෙතනදී ඔයා මේ 25 කියන එකත් අයින් කරලා දාලා මම මේක පොඩ්ඩක් අයින් කරන්න. එතකොට පැහැදිලි නිසා මම මේක සේව් කරොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ output එකම දෙනවා. ඒකට හේතුව ඇත්තටම JavaScript වලදී මෙන්න මෙතනට දෙන එක ඔයාට true or false එකක් වෙන්නේ කියන්නේ ඒ විදිහටම තියෙන expression එකක්ම වෙන්න ඕනේ නැහැ. JavaScript වලදී ඇත්තටම මෙයා null undefined සහ 0 කියන values වලදී මෙයා false එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒක null නොවන undefined නොවන ඒකට value එකක් මොකක් හරි තියෙන දෙයක් ඔයා මෙතෙන්ට දෙනවා නම් ඒක true value එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒක නිසා ඔයා විශේෂයෙන් මතක තියාගන්න ඔයා මොනවා හරි විදිහට මෙහෙම boolean එකක්ම මෙතෙන්ට දෙන්න ඕනේ නැහැ. එහෙම නැත්නම් expression එකක් කරා boolean output එකක් ඔයාලට දෙන්න ඕනේ නැහැ. ඒකෙදී ඔයා return කරන්නේ මොකක් හරි null නොවන undefined නොවන සහ බිඳුව නොවන value එකක් නම් එයා අනිවාර්යයෙන්ම මේ true කියන condition එක යටතේ මේ if block එක ඇතුළට වැටෙනවා. එහෙම නෙමෙයි නම් එයාගේ else block එක ඇතුළට වැටෙනවා. එතකොට මම මෙතෙන්ට දැනට දාගන්නම් if statement කියලා. ඊට පස්සේ මම මෙතෙන්ට දාගන්නම් else කියලා. මෙහෙම else statement කියලා. එතකොට මට ඔයාලට පැහැදිලිව පෙන්නන්න පුළුවන් නිසා. එතකොට ඔයාලට පේන output එක විදිහට if statement කියන එක ආවා. ඒ කියන්නේ මේ block එකේ හේතුව මෙතනදී මේක ආව නිසා. හැබැයි මේ variable එක අපි හිතමු මේක බිඳුව වෙනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි else කියන statement එක ඇතුළේ තමයි ඔයාව අරගෙන යන්නේ. අනිත් දේ තමයි ඔයාගේ මේ age කියන variable එක undefined නම් value එකක් assign වෙලා නැත්නම් ඒත් ඔයාව else statement කියන එකට තමයි යන්නේ. ඒ වගේම ඔයාගේ මේ age කියන කෙනා null කියන initial value එක නම් තියෙන්නේ ඒත් ඔයාව යන්නේ else කියන
ස්ටේට්මන්ට් එක ඇතුළට. එතකොට ආට පේනවා ඇති මෙතනදී JavaScript වැඩ කරන්නේ අමුතුම විදිහට. ඒ කියන්නේ type safe languages වල ඔයා දන්නවා දැන් Java එහෙම නැත්නම් Kotlin වගේ මොකක් හරි අපි හිතමු මේ වගේ similar language එකක් ගත්තොත් එහෙම ඔයාට මේතෙන්ට කෙලින්ම මේ වගේ string එකක් දැන් මේක string එකක් නම් වෙන්නේ උදාහරණයක් විදිහට මම හිතන්නම් මෙන්න මේක name කියලා එකක් තියෙනවා කියලා. එතකොට name කියන එක ඔයා මේ විදිහට ගන්න. ඊට පස්සේ මෙන්න මෙතනට ඔයා දෙනවා කියලා මොකක් හරි name එකක්. එතකොට මෙහෙම දුන්නත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි if statement කියන එකත් ඇතුළට තමයි දැන් මේක ඉන්නේ. ඒකට හේතුව තමයි මෙයා null හෝ undefined හෝ zero නෙමෙයි. ඒක නිසා මේ condition එක ඇතුළට එනවා. එතකොට මෙතනදී මෙන්න මේ value එක boolean එකම වෙන්න ඕන කියලා මෙයා complain කරන්නේ නැහැ. ඒ කියන්නේ අපිට editing errors දෙන්නෙත් නැහැ. ඇත්තටම program එකත් run වෙනවා. හැබැයි මේක type safe language එකක් කියලා අපි හිතමු උදාහරණයක් විදිහට Java වගේ වුණා නම් ඔයාට හදන මෙහෙම string එකක් ඔයාට කෙලින්ම මෙතෙන්ට දාන්න බෑ. එතකොට ඔයාලට string එක compare කරන මොකක් හරි expression එකක් ඔයාලට මේක ඇතුළට දාන්න වෙනවා. එතකොට JavaScript වල තියෙන වෙනස තමයි ඔයාලට මෙහෙම ඕනම variable එක මෙහෙම දාගන්න පුළුවන්. හැබැයි මේ මොකක් හරි ඒවා දාන මෙතෙන්ට දාන variable එක හෝ statement එක හෝ ඕනම දෙයක output එක එහෙම නැත්නම් එයාගේ අදාළ value එක null නොවන undefined නොවන zero නොවන දෙයක් නම් එයාව true කියන කැටගරිය එක යටතේ වාට if statement එක ඇතුළේ කියන්නේ if එක ඇතුළට තමයි වැටෙන්නේ. හැබැයි ඒක එහෙම නොවෙනවා නම් ඒ කියන්නේ මේකට අදාළ කරන value එක බිඳුව undefined or null වෙනවා නම් else කියන එක ඇතුළේ තමයි එන්නේ. ඒ දේවල් විශේෂයෙන් මතක තියාගන්න. මොකද JavaScript code කරනකොට ගොඩක් අයට වරදින තැනක් තමයි මෙන්න මේ වගේ දේවල්. උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගාව මෙන්න මේ විදිහට මොකක් හරි අපි හිතමු let කියලා වගේ තව variable එකක් තියෙනවා. මම මෙතෙන්ට දාගන්නවා output කියලා. උදාහරණයක් විදිහට output කියලා තියාගන්න. එතකොට ඔයා මෙතනට මොකද්ද කරන්නේ? 2 එකතු කිරීම 3 එකතු කිරීම 5 වගේ මොකක් හරි එකක් තියෙනවා. එතකොට ඔයා මෙන්න මේ output කියන එක එහෙම පිටින්ම අරගෙන ඔයා මෙතනට දානවා. දැම්මම ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. if statement එක තමයි ඔයාට මේ විදිහට print එන්නේ. කියන්නේ මෙන්න මේ block එක ඇතුළට අවිල්ලා තියෙනවා. හැබැයි ඔයා මෙන්න මෙතන මේක minus කරොත් එහෙම මේක minus කරොත් මොකක්ද output එක? එතකොට ඔයාට output එක වෙන්නේ 3 2 5යි ආයේ 5 අඩු කිරීම 5යි කියන්නේ බිඳුව. එතකොට මෙතන බිඳුව වෙච්ච ගමන් else statement එක ඇතුළට පයින්. එතකොට මෙතනදී ඔයා කරන්නේ ඇත්තටම calculation එකක් කරලා මොකක් හරි මේ arithmetic operation එකකට තමයි ඔයා මේක execute කරලා තියෙන්නේ. එතකොට ඔයාට මේ අදාළ කරන එකේ තියෙන output එක බිඳුව හෝ බිඳුව නොවන value එකක්. එතකොට ඒ මත ඔයාගේ if condition එක control කරලා තියෙනවා ඔයා. හරි. ඔයා හිතන්නේ මේ සම්පූර්ණ කෙනාගේ output එක වෙන්නේ මොකක් හරි මේ වගේ string එකක් වගේ කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඔයාව if කියන statement එක ඇතුළට අරගෙන ආවා. හේතුව මෙයා දැන් undefined නොවන යම්කිසි string value එකක් තමයි තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ දේ පැහැදිලි ඇති කියලා. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp group එකට join වෙලා WhatsApp group එකේ අපෙන් අහන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් comment section එකේ comment කරන්න. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපිට පුළුවන් ඔයාලට උදව් කරන්න ඒ දේ පැහැදිලි කරලා දෙන්න. ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවන්ට share කරන්න. එතකොට එයාලටත් පුළුවන් අලුත්ම දැනුමක් ලබා ගන්න මේ සම්බන්ධ වෙලා දන්නේ නැතිනම්. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාට සුබ දවසක්.